දිලිප් වෙදාරච්චි මන්ත්‍රීවරයා ගමන්ගත් ජීප් රථයේ රේදුරාට නිඳ යාම හේතුවෙන් මෙම අනතුර සිදුව තිබෙනවා. මෙම ජීප් රථයේ පළමුව මාර්ගයේ බස් නැවතුම්පොළ කරඳී සිටි පුද්ගලයෙකු අනතුරට ලක් කර ඇති අතර ඉන් අනතුරුව මාර්ගයේ ගමන්ගත් බස් රථයක ගැටී තිබෙනවා. එම අනතුරින් බස් නැවතුම්පොළ අසල රැඳී සිටි පුද්ගලයා එහිදීම ජීවිතක්ෂයට පත් වුණා. මන්ත්‍රීවරයා ඇතුළු ජීප් රථයේ ගමන්ගත් දෙදෙනෙක් තංගල්ල දිසාරෝහලට ඇතුළත් කිරීමෙන් පසු වැඩිදුර ප්‍රතිකාර සඳහා මාතර මහරෝහලට මාරු කර යවා ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය සඳහන් කළා.